හිතන්ට මෙහෙම ගිනිගත්ත මුළුමනින්ම ගින්නෙන් දිලිසෙන ගිනිදැල් විහිදෙන ගිනියම් වෙච්චි රතු පාටට තියෙන යකඩ ආයුධයක් තියෙනවා. ඒ යකඩ ආයුධයේ අඬුවකින් අල්ලලා කෙනෙක් චක්ඛු ඉන්ද්‍රියං සම්පලිමට්ඨං මේ ඇස කියන ඉන්ද්‍රියට ඔබා ගන්නවා ඇහැ ඇතුළට. අර ගිනියම් වෙච්චි රතු පාට යකඩේ ඇහැ ඇතුළට මේ ගිනියම් වෙලා තියෙද්දි පිච්චෙද්දි ඇතුල් කරගන්නවා. මහණෙනි ඒක උතුම්, ඒක වටිනවා. නත්‍රේව චක්ඛුඉන්ද්‍රියේසු රූපේසු අනුභ්‍යංජනේසු නිමිත්තක් ගාහේසු. ඇහැ අසංවර වෙන රූපයක නිමිත්තක් අනුනිමිත්තක් ඇහැ ඇතුළට ගන්නවට වඩා ගිනිගත්ත යකඩයක් බස ගන්න එක වටිනවා කිව්වා. ඒ කවුද ඒ වචනේ කියන්නේ? සර්වඥයන් වහන්සේ. ලෝකේ අවබෝධ කරපු ලෝ සතුන්ගේ සැනසිල්ල කැමති බුදුරජාණන් වහන්සේ කියනවානේ මහණෙනි, ගිනියම් වෙච්ච යකඩයක් තමන්ගේ ඇහැ ඇතුළට බස්ස ගන්න එක වටිනවා. ඇහෙන් කෙලෙස් සහගත නිමිති අනුනිමිති ගන්නවට වඩා නිමිත්තස්සාද ගතිතං වා භික්ඛවේ විඥානං තිට්ඨමානං තිට්ඨෙය්‍ය. මහණෙනි යම්කිසි රූපයක නිමිත්තක් අරගෙන ඒ නිමිත්තේ ආස්වාදයට රූපේ ගිජු වුණාට පස්සේ, එක්ක ඒ රූපේ කොටසක් ගිජු වුණාට පස්සේ රූපය ආස්වාදනය කර කර ඉන්න විඥානයකින් යමෙක් මළොත් ඒ කෙනාට තියෙන උපත් දෙකයි. එක්කෝ තිරිසන් ජීවිතයක උපදී, එක්කෝ අවීචියේ නිරේ උපදී. ඒ නිසායි ඔය ආදීනවේ දැකලයි මහණෙනි මං කියන්නේ. ඇහැ ඇතුළට ගිනියගත්ත යකඩයක් බස්සගත්තොත් වේදනාවක් තියෙයි සමහරට මේ ජීවිතේ එතන පැසවලා කුණු වෙලා හෝ එහෙම නැත්තම් අභ්‍යන්තර ලේ ගැලුම් වෙලා හෝ වැඩි කල නොයා මැරෙයි. ඇහැ ඇතුළට යකඩයක් බැහැලා මිනිස්සෙක් මැරුණා කියලා නිරේ යන්නේ. හැබැයි ඇහෙන් ගැත්ත සරාගි නිමිත්තක්, ද්වේෂ සහගත නිමිත්තක්, වෙන කෙලෙස් සහගත නිමිත්තක් එයාව අරගෙන යනවා නිරයට. ඒ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඇහෙන් කෙලෙස් සහගත නිමිති අනුනිමිති අරගෙන ඇහැ අසංවර කරගන්නවාට වඩා හොඳ යැයි සිතේ ඇහැ ඇතුළට ගිනියම් වූ යකඩයක් බස ගන්න එක. මේ දේශනාව කියවනකොට මට හිතුණා අපි කොච්චර අපේ ජීවිතේ සැහැල්ලුවට අරන්ද කියලා. මේ බණ පදයක් අහගෙන ඉන්නකොට ඔයාලට මේක බරට දැනුණට අද බණ ටික ඉවර වෙලාම ගෙදර යනකොට පාරේ දකින්න ලැබෙන රූප ගැන මෙහෙම බයක් ඇති වෙනවද? මොකක් හරි ඕන නැති නිමිත්තක් අනු නිමිත්තක්වත් යයිද? අපිට එනවද? නෑ නේ. මොන තරම්නම් ජීවිතවලට බුද්ධ ශාසනය මුණ ගැහිලත් ඒ බුද්ධ ශාසන ලාභේ නැත්තටම නැති වෙලා අහිමි වෙලා ගිහින් තියෙනවද? ඔය ඇසෙන් ඇතුළට ගත්ත ක්ලේශ සහගත නිමිති අනුනිමිති නිසා..